Chami. Hello hello. Dong dong dong. ඔප ඩාන් ඩාන් ඩාන්. කොණ්ඩේ කපනකොට මේ කොණ්ඩේ කපනකොට මොනවද වෙන්නේ? කොණ්ඩේ කපන කොටද? ඔව්. අතු ගාන විසික් කරනවා. දැක්ක නේද? අර වගේ එක්ස්පර්ට් කෙනෙක්ගෙන් කොණ්ඩේ කපනකොට ගැන අහගන්න ඕන. අපිට ඒක තේරෙන්නේ නෑ. හා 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 හරි හාවා. කැලේ මැදින් ආවා. මේ මොකද්ද අර හූනගේ කතාව? අර බාප්පා කියලානේ. මොකද්ද වෙලා තියෙන්නේ? පොඩි කාට ලියුමක් ලියන් එන්න කියලා. ඔව්. හූනා ගැන. ඔව්. ඌ දැන් බිත්තිය ගාවට ගිහිල්ලා කැරක් කැරක් ඉන්නකොට බාප්පට මාට්ටු වෙලා බාප්පා අහලා උඹ මොකද කරන්නේ කියලා. ඔව්. පස්සේ මේ බාප්පේ මේ හූනා ගැන ලියුමක් ලියන් එන්න කිව්වනේ. ආ. බාප්පත් ගිහිල්ලා බලලා හූනා බලනකොට හූනාගේ ඇඟේ නෑලු එක මයිලක්වත්. දැන් ලියපන් කිව්වලු හූනාගේ නැත්තේ මයිල් නෑ කියලා. ආහා. ඊට පස්සේ මූ දැන් කන් නැතුව නිකන් ඉන්නවලු. මොකද සතෙකුත් ඉන්නවලු ළඟ අරු අල්ලන්නේ නෑලු සතාව. ඔව්. ඊට පස්සේ කියලා ආ ලියපන් හූනා රෑට නොකයි. එතන ඔය වගේ තව වාක්‍ය දෙක තුනක් ලියලා. ඕන්න තව හදාගන්න පුළුවන් ඒ ලියුමට ඇඩ් කරන්න පුළුවන් කාට කාට හරි. ඔව්. අපි ඇඩ් බලමු කවුද ඇඩ් කරන්නේ කියලා. ඇඩ් කරොත් චම්මිගේ ලිපිනයට එවන්න සෙකල්ටන් පාරේ ක්‍රිස්කල්ටන් සාප්පුවේ සෙක්සි බූ සෙක්සි බූ ගාවත් නෑ සෙක්සි. Yes yes. අනේ කුල්සි. සීල් කූන් කියලා කිව්වා සීල් කූන්. ඕ අන්න හුලම් බ්ලෝ කරනවා. ඔව් බ්ලෝ කරලා කොහොමද දැන් කෙට්ටු වෙලා එහෙම යම් වෙලා සෙස්කි වෙලා දැන් මොනා කරන්න යනවද දන්නේ නෑ. සමයන්. Thank you, Chami. Thank you. Love, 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 love. Okay. Thank you. Bye. Bye bye.